ඒ අමා නිවන් දුටු රහත් තෙරණින් වහන්සේලා සෝමා තෙරණියගේ ගාථා. මාරයා මෙහෙම කිව්වා. එයා අරහත්ත්වය කියන්නේ අවබෝධයට ඉතා දුෂ්කර දෙයක්. බුදුවරුන් ඍෂිවරුන් වගේ උදවියයි ඒක අවබෝධ කරන්නේ. මේ ඇඟිලි දිගේ නූන තියෙන ගෑණියකට පුළුවන්ද එවැනි දෙයක් අවබෝධ කරගන්නට? ඒ මාරය. සිත සමාධිමත් නම් අපේ ගෑනුකම ගැන මොකක් කරන්නටද? මේ ධර්මයත් හොඳට විදර්ශනා කරලා නුවණ දියුණු කරගත්තාම ඔය ගෑනුකම මොකක් කරන්නටද? හැම දෙයක් ගැනම ආශාව නැති කරලා දැම්මා. අවිද්‍යා අඳුරු කෙලෙස් කඳ පලා දැම්මා. මාරය, ඔන්න ඔය විදිහටයි ඔබ මේ ගැන දැනගන්න ඕනේ. මාරය, ඔය කරුණෙන් නැසී ගිය ඔබයි. ඒ අමා.